एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय विमुक्ति अति अनाथवाय हिमालिकियो कथा सुराम्य एहे मम विश्वास कलाय मानसिक आबादेकट लाकु केनेक अति एहे मदयाक वेन्नट पुलुवंद कियावा सुराम्य हितुवे नेत हिमालय हिटिये पोडी पुता एक्कमाय महाराय बावा केल्ल पोडी पुता बलागेन हिटिये केल्ल तिन्ने पोडी पुताट हरि आदरेन एहेम देयक वेने के पुदुमे कोत नै सुराम्या हितुवे एहेमय एहेत आहास पोलो नूलन कथावा पव सुराम्या हितुवे नेत एहेम देयक उना नम ए केल्लट साधारणयक करन्नम ओन केल्ल पोडी पुता लंग उन्ने विश्वासयेन मे गेदरट आपु केल्ल एहेम अनाथ करला एलियट दान्न देन्न बै सुराम्या दैडिव सितुवाय एहेत्तेदा वर्षाव मे गेदरिन एलियट दमाद्दि केल्लगे बडट विमुत्तिगे लेयिन दरुयुक पिलिसंद गेन बव सुराम्या दन्ने नैत एहेम देयक दैन उन्नद अय विमुत्तिव केल्लट मेन किया देन्नेद नैत एदा सुराम्या केल्लट ले पणिनतुरु गसा मे गेदरिन पैन्नुवे ए कुसट दरुये पैमिन तिबियदी मे सियल्ले एदा कौरुवत् दैन उन्ने नैत अडुम गणने वर्षावत् विमुत्तिवत् दैन उन्ने नैत एहे देवियन सियल्ल बलागेने देवियन बडदरु अम्माव रैक्के एव रजरट गेन गोस्से जयश्री मा बोधिये पवन पोद वैटने इसव्वट गेन गोस्से केल्ल सियल्ल दरागेन इवसागेन अन्नादपुर शिक्षण रोहले दरुवाव बीगलाय एद देवियन बलागेने एम करद्दि हिमालि मेतरम पट्टपाल बोरुवा करनवा देवियन बलागेने सुराम्या इन्नी वार्षा करे बेंदगत जम्मांत वैरे किनी ए वैरे मे आत्मे पुरा मे मम तिबेनु हैत वार्षा विमुक्ति की दारुआव पापुए तियागिन हदान्ने एहेम तिबियेदिय है इल्लान्ने परंपराय आयतिय नोय मोरगड ट्रांसपोर्ट के वाहन वाल आईती नोए नावल महागेदर आईती नोए आदरे आईती आई विमुक्ति की आईती आई पुंची विमुक्ति की तात तक आईती आई विमुक्ति के लेन नुपान पुंची विमुक्ति तन में लोकहित बिहिवी अवसान है ए बाव मोरगड पाउल धान्य नेत दन मम दनगन्नट केल्ल इड तबान्ने नेत ආදරයක් වෙනුවෙන් අසාමාන්‍ය ලෙස ඉවසන්නට කෙල්ල සූදානම්ය. දවසක ඔහු එන බව ඇයි දනී. වර්ෂ ජීවත් වන්නේ ඒ විශ්වාසය එල්ලීගෙන. විශ්වාසයක එල්ලීගෙනම ජීවත් වන කෙනෙකුට දෙවියන් කරන්නේ පුදුමාකාර දේවල්ය. දෙවියන් තාම කවුරුන්වත් පුදුම කරන්නට ගත්තේ නැත. සනීප වෙච්ච ගමන්ම මේ මගුල කරනවා. एक हेमम तमय वेडिंग पास दैनट रजिस्टर कर लिन्नवा सुराम्य ऐतु हेमय मेहम करनट तमाट ऐतिया कैत आय दडिवसी आय अम्मल हेम इतिम वेर दिन बडे बोक्की आगिन पुताल हदाने अम्मलाय ऐम अम्मल अति पुताला की जीवित वल्ट अनंतोत वेरदी सिधुत एवट अम्मलाट मरण मंच के हो हैपी हैपी अडनट सिधुन वर्षाट ऊ मे सीलु दे विमुत्तिट ऊ सीलु करदर पीटुपस एत्ती सुराम्या की दड़ी तीरने मम मेरुना मगे कोल्लव मंग बट दिन्ने बैपां बैल्ली दोट्ट हिंगन बैल्ली सुराम्या वर्षाव पैनवे हेम कियाय अगे एंदुम बैगे सुराम्या मिथुलटम विसिकराय खेलट दनहिस लिलियाति ले गलाति एदगिने इलियट दम्माय पुलुवन्नं ओयागे पुताट वेन केल्लेकु बांदला पेन्नन्न विमुत्ति मेरनत मेरेन्ने मी हिंगन केल्ले लंग
ඒක මතක තියාගන්න නැන්ද. කෙල්ල මේ ටික කීවේ මහගෙදරින් පිට වෙන්නට මොහොතකට පෙරය. ලේ පෙරිපෙරිය, කඳුළු පෙරිපෙරිය. මේ ආදරය සත්ගුණයකින් නොව දස කෝටියකින් වැඩි වූයේ එදාය. වාර්ෂාකේ ඒ ආදරයේ විශ්වාසයට, භක්තියට, දෙවියන් කෙල්ලට දැනට පුංචි ආදර තිළිණක් දුන්නේය. ඒ පුංචි විමුක්තිය පුදුමය. ගෑණි ජීවිතය අලුතින් පටන් ගන්නට සිටියේ ඒ මූණ දුටු පසුය. අනුරාධපුර රෝහලේ ලේබර් රූම් එකේදීය. ජීවිතයට බොහෝ දේ වූ පසුව, කන්දක් තරම් දූ පින්ද පසුව, ගඟුලක් තරම් කඳුළු හෙළූ පසු කෙල්ලෙක් ජීවිතයට බය නැත. අද වර්ෂාද හිමය. අද විමුති ළඟ හිමාලි නම් කෙල්ලෙක් ඇලි ඇලි ඉන්නා බව වර්ෂා තනි. ඒ දැන දැනත් කෙල්ලගේ පපුවට ගින්දරක් නැත. ඒ ආදරේ විශ්වාසයයි. කතරගම දෙවියන්ව කවුරුවත් හැබැයි දැක නැත. ඒ දස ලක්ෂ ගණන් කතරගම දෙවියන්ට පඳුරු බඳිති, බාර වෙති. ඒ විශ්වාසයයි. ආදරේ විශ්වාසයේ දෙහෙමය, පුදුමය. ඒ සුරම්යා දන්නේ නැත, හිමාලි දන්නේද නැත. විමුක්ති අතින් තමාව අනාථ වූ අයයි හිමාලි කිව්වේ ඒකය. විමුක්ති අතින් තමාව අනාථ වූ අයයි වර්ෂා කවදාවත් කිව්වේ නැත. කිව්වේ ඔයාගේ ආදරේ මගේ බඩ ඇතුලේ ජීවත් වෙනවා කියායි. එහෙත් හිමාලි විමුක්ති අතින් තමාව අනාථ වූවා කියා කීවාය. සුරම්යා ඒ කතාව එහෙමම විශ්වාස කළාය. එහෙම කියද්දි තවත් කෙල්ලෙකුට විමුති නමින් දරුවෙකුද ලැබී අවසානය. මේ අවනඩුව කියන්නේ කාටද? කියන්නට කෙනෙක් නැත. ඒ නඩුව අසන්නේ දෙවියන්ය. නඩුව අසන දිනේ දන්නේද දෙවියන්ම පමණි. මම මේ ගෙවල් දොරවල් දාලා යනවා කිව්වම පොඩි පුතා අහක බලන්නේ. ලොක්කට වඩා උමට ආදරෙයි. සැබෑය විමුති සක්විතිට වඩා අම්මට ආදරය. ඒත් මේ ලෝකේ තමාද තාත්තා කෙනෙකු වී ඇති බව දැනගත් විට විමුත්තිගේ පපුවට එන දරුසෙනෙහස, පියසෙනෙහස ඒ කිසිවකට නවත්තන්නට නොහැක. හිමාලි දොර බලුව අල්ලාගෙනම කාමරයට එබුණාය. එන්න මැනික, සුරම්යා කතා කළේ ආදරේනි. මේ කොහේ යන්නද ඇඳගෙන? සුරම්යා ඇසුවාය. මං කැම්පස් එකට ගිහින් එන්නම් නැන්දේ. පරිස්සමින් වාහනේ යන්න. නැතුව බස් එකේ යන්නේ? හිමාලි තමාටම කියාගත්තාය. අයියා ළඟ ඉන්නත් නැහැ. මං හෙටවත් ඉන්නම් නැන්දේ. මං ලොකු පුතාට කියන්නම්. එයා එහෙම හොස්පිටල් ඉඳිද්දි මට මෙහෙම ගෙදර ඉන්න බෑ නැන්දේ. අපි හෙට යමු. සතියක් විතර කොහොමත් අයියට හොස්පිටල් ඉන්නේ බෑ. හිමාලි ගොස් වාහනයට ගොඩ වූයේ අමුතුම ගමනකිනි. අනුලා ඒ දෙක හීල්ලුවාය. මේ ගෙදරට මේ වෙන්නට යන්නේ මොනවද? ඇයට පවා සිතා ගන්නට අමාරුය. දවල්ට අඬනවා. රෑට හොඳට ලොකු නෙස්ටමෝල් එකක් හදාගෙන චොකලට් කේකුත් එක්ක බොනවා. මරු බඩුවක්. ඇත්තටම හිමාලි හිමය. ඇය උන්නේ මේ සැප සම්පත් වලින් මත් වීගෙන. මට ඉන්දියා අප්පයි හාල් මැස්සෝ එපා. බිත්තරයක් දාලා බටරුයි පානුයි තියන්න. අද උදේ තනුවචාට එහෙම කියනු අනුලා අසාගෙන. මේවා දකිද්දි අනුලාට සිහිවන්නේ වර්ෂාවමය. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට. මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න.